අයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් ඕගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ SL Android YouTube channel එකත් එක්ක. ඉතින් මේ වීඩියෝ එකේදී කතා කරන්න හදන්නේ. ඒ කියන්නේ මෙතන ඉඳලා අපි කතා කරන්න හදන්නේ මම ගොඩක් දවස් ඉඳලා අරන් එන්න බලාපොරොත්තු වෙච්ච මාතෘකාවක් ගැන. ඒ තමයි Termux tool development ගැන. එහෙම නැත්නම් Termux එකට tool හදන හැටි ගැන තමයි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේක වෙනත්ම මේ වීඩියෝ සීරීස් එකක් විදිහට තමයි අරගෙන එන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ කියන්නේ කලින් Termux සීරීස් එකෙන් පස්සේ වෙනම ප්ලේලිස්ට් එකක් විදිහට මේ සීරීස් එක අපි ඉදිරියට කරගෙන යනවා. ඉතින් මේ වීඩියෝ එක ඒකේ පළවෙනි වීඩියෝ එක විදිහට මම අරන් එන්නම් වැඩි වෙලාවක් ගන්නෙ නැහැ. මේ වීඩියෝ එකේදී අපි කතා කරමු Termux tool development කියන්නේ මොකක්ද? ඒක කොහොමද වෙන්නේ? මොනවද අවශ්‍ය වෙන්නේ? ඔන්න ඔය කියන කාරණා පිළිබඳ මූලික හැඳින්වීමක් මම මේ වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට අරගෙන එන්නම්. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. හොඳයි අපි ඉස්සෙල්ලම බලමු මොකද්ද මේ Termux tool එකක් කියන්නේ කියලා. Termux tool එකක් කියලා කියන්නේ ඕගොල්ලෝ දන්න ඕගොල්ලොන්ට හොඳටම පුළුවන් programming language එකක් භාවිතා කරලා යම්කිසි කාර්යයක් කර ගැනීමට හදපු ක්‍රමලේඛයකට අපි කියනවා. ඒ කියන්නේ script එකකට අපි කියනවා Termux tool එකක් කියලා. ඉතින් මේකේ තියෙන විශේෂත්වය තමයි මේක අපි ඒ කියන්නේ රිලීස් කරන්නේ GitHub කියන open source platform එක හරහා. ලෝකේ ඉන්න ඩිවෙලොපර්ස්ලා එහෙම නැත්නම් ප්‍රෝග්‍රෑමර්ස්ලා ඒගොල්ලොන්ගේ softwares script programming අදාළ වෙන දේවල් ඕන දෙයක් GitHub කියන platform එක හරහා තවත් usersලාට භාවිතා කරන්න පුළුවන් වෙන විදියට රිලීස් කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ ක්‍රියාවලිය වෙන දෙයකට අපි කියනවා සරලව Termux tool එකක් කියලා. ඉතින් ඕගොල්ලන්ට දැන් පේන්නේ මම හදපු ගොඩක් ප්‍රසිද්ධ 𝗥𝗶𝗴𝗵 කියන tool එක. SMS බෝම්බ ගහන්න පුළුවන් tool එකක්. ඉතින් මේක ගොඩක් ප්‍රසිද්ධ වුණා. මේක දැනට නම් off කරලා තියෙන්නේ පොඩි maintain වැඩ කටයුතු නිසා. ඉතින් මේක Python භාවිතා කරලා තමයි මම ලියලා තියෙන්නේ. මේකේ line සම්පූර්ණ 1500 ගාණක් තියෙනවා line. ඉතින් එහෙම කිව්වට පස්සේ ඔයගොල්ලෝ බය වෙන්න එපා. හරියට මේක ඉගෙනගත්තු කෙනෙක්ට මේ line 1500ක් 2000ක් ලියනවා කියන්නේ මහ දෙයක් නෙමෙයි. ඉතින් මම මේ සේරම දේවල් ඔයගොල්ලොත් එක්ක කතා කරන්න, ඔයගොල්ලොත් එක්ක share කරගන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් දිගටම මේ වීඩියෝ සීරීස් එකත් එක්ක ඉන්න කියලා තමයි ඔයගොල්ලන්ට මතක් කරන්නේ. ඉතින් මම කියපු දේ ඔයගොල්ලන්ට පැහැදිලි වෙන්නේ නැති කියලා මම හිතනවා. ඉතින් අපි බලමු ඊළඟට මේ Termux tool එකක් නැත්තම් script එකක් හදන්න අපිට මොනවද අවශ්‍ය? මොනවද අපිට අවශ්‍ය දැනුම? හොඳයි. Termux tool එකක්. එහෙම නැත්තම් මොකක් හරි script එකක්. ඔයා දන්න programming language එකක් භාවිතා කරලා හදන දෙයක් කියලා මම කිව්වා. ඉතින් ඒකට ඕගොල්ලොන්ට යම් කිසි programming knowledge එකක් අනිවාර්යෙන් තියෙන්න ඕන. ඊට පස්සේ Termux කියන terminal එක සම්බන්ධව යම් කිසි knowledge එකක් අනිවාර්යෙන්ම තියෙන්න ඕන. නැත්තම් මොන programming language එක දැනගෙන හිටියත් වැඩක් නැහැ. Termux ගැන දන්නේ නැතුව ඕගොල්ලොන්ට Termux එකට tool එකක් හදාගන්න බෑ. ඊළඟ දේ තමයි ඕගොල්ලොන්ට අනිවාර්යෙන්ම GitHub එකේ account එකක් තියෙන්න ඕනේ. මොකද අපි මේක මම කලින්ම කිව්වා open source කියලා. ඉතින් අපි හදන tool එක අපි GitHub එකට තමයි upload කරන්නේ. ඒ හරහා තමයි මේක පාවිච්චි කරන වෙන කෙනෙක් වෙන user කෙනෙක් ඒගොල්ලොන්ගේ Termux එකට අපි හදන tool එක දාගන්නේ. අපි ඒකට කියනවා clone කරගන්නවා කියලා. හරි. ඉතින් ඔයගොල්ලන්ට කිසි දෙයකට බය වෙන්න දෙයක් නැහැ. Termux terminal එක ගැන GitHub එක account හදන විදිය ඔය සේරම දේවල් මම කලින් වීඩියෝ සීරීස් එකේ එහෙම නැත්නම් අපේ Termux basic වීඩියෝ සීරීස් එකේදී කතා කරා. ඒක නිසා ඔයගොල්ලන්ට ඒ වීඩියෝ සීරීස් එක බලලා මේ වීඩියෝ සීරීස් එක බලන්න පුළුවන්. ඒ වීඩියෝ සීරීස් එක බලන්න නැති කෙනෙක්ට මෙතනින් පටන් ගන්න එපා. ඔයගොල්ලන්ට එපා වෙයි. ඉතින් මම මගේ GitHub එකට පොඩ්ඩක් ගිහිල්ලා පෙන්නන්න. මෙන්න මේ විදිහට තමයි GitHub එකට යන්නේ. Google එකේ GitHub කියලා search කරාට පස්සේ මෙන්න මේ වගේ site එකකට ඔයගොල්ලෝ එනවා. මෙතන ඔයගොල්ලන්ට sign in කියලා පේනවා, sign up කියලා පේනවා.
sign in වුණාට පස්සේ මෙතෙන්ට ඔයගොල්ලන්ට දැනටමත් account එකක් තියෙනවා නම් ඔයගොල්ලෝගේ username එකයි password එකයි දීලා GitHub එකට sign වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට account එකක් නැත්නම් මෙතනින් account එකක් හදාගන්න පුළුවන්. මම මේ සේරම දේවල් හදන විදිය GitHub account එක ලස්සන කරගන්න විදිය ඔය සේරම දේවල් මම කතා කරලා තියෙන්නේ මගේ කලින් වීඩියෝ සීරීස් එකේ. ඒ වීඩියෝස් බලන්න මම පහලින් link කරලා තියන්න. හරි. ඔන්න ඔය විදිහට log වුණාට පස්සේ අපි GitHub එකට එනවා. මේ තියෙන මගේ profile එක. මෙතනින් මම repo වලට යන්නම්. repo වලට ගියාට පස්සේ මම හදපු tools ටික ඔන්න ඔය විදිහට පල්ලෙහාට තියෙනවා. latest tool එක තමයි උඩින්ම තියෙන්නේ. 𝑟themes tool එක. ඉතින් මම කලින් කිව්වා වගේ අපි හදන script මෙන්න මේ GitHub කියන platform එකට තමයි අපි දාන්නේ. මම ඔයගොල්ලන්ට මෙතනින් එකකට ගිහිල්ලා පෙන්නන්නම්. 𝑟themes tool එකට ගියාට පස්සේ අපේ tool එකට අදාළ සියලුම files මෙතෙන්ට upload කරන්න ඕන. මෙතන upload කරලා මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට කැමති නම් description එකක් දාගන්න පුළුවන් භාවිතා කරන කෙනාට. එහෙම නැත්නම් userට පහසු වෙන විදිහට. ඉතින් මෙන්න මේ කොළ පාට button එක මගින් තමයි අපි link එක ගන්නෙ අපේ Termux එකට clone කරගන්න. ඉතින් තව විශේෂම දෙයක් ඔයගොල්ලන්ට මතක් කරන්න ඕන අපි මේ හදන tools Termux එකට විතරක් නෙමෙයි. PC එකට ඕනම terminal එකකට නැත්නම් PC එකේ ගත්තොත් Visual Studio Code නැත්නම් Python වලින් ලියපු එකක් නම් Python වල run කරන්නත් පුළුවන්. නැත්නම් Windows terminal එකේ run කරන්නත් පුළුවන්. Windows වල CMD වල run කරන්නත් පුළුවන්. ඉතින් මේක එක එක developer මත එහෙම නැත්නම් එක එක tool හදන කෙනා මත වෙනස් වෙනවා. මොකද මම tool එකක් හදනකොට දැන් 𝗥𝗶𝗵𝗵 එක හදලා තියෙන්නේ විශේෂයෙන්ම Termux එක target කරලා. මේකේ update upgrade වලට Termux path තමයි දීලා තියෙන්නේ. ඒක නිසා තමයි සමහර කෙනෙක් PC එකේ භාවිතා කරනකොට errors එන්නේ. ඉතින් අපි වැඩිදුර විස්තර කතා කරමු අපේ මේ playlist එක ඉස්සරහට යන ගමන්. ඔයගොල්ලන්ට YouTube එකට ගිහිල්ලා SL Android කියලා search කරලා මගේ channel එකට යන්න පුළුවන්. channel එකට ගියාට පස්සේ මම කලින් කරපු Termux වල සම්පූර්ණ වීඩියෝ playlist එකක් විදියට දාලා තියෙනවා මෙතන. ඔයගොල්ලන්ට පුළුවන් මේ වීඩියෝ ටික බලලා Termux කියන්නේ මොකක්ද කියලා හරියටම ඉගෙන ගන්න. මොකද හරියටම ඉගෙන ගත්තේ නැත්නම් ඔයගොල්ලන්ට Termux එකට කවදාවත් tool එකක් හදන්න බැරි වෙනවා. හරි එහෙනම් මේ වීඩියෝ එක හොඳට බලලා ඔයගොල්ලන්ට tools හදන්න ඕන අවශ්‍ය වටපිටාව හදාගන්න. GitHub account එකක් නැත්නම් අනිවාර්යෙන් GitHub account එකකුත් හදාගෙන තියාගන්න. GitHub account එකක් හදන විදිය මම කලින් වීඩියෝ එක දාලා තියෙනවා. ඒක බලාගෙන ඔයගොල්ලන්ට හදන්න පුළුවන්. එහෙනම් අපි මේකේ ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හම්බ වෙමු. ගිහින් එන්නම් සුබ දවසක්.